ආයිබෝවන් ඩොක්ටර් ටී channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. පේන්ටිංග්ස් වලට ලෝකේ තියෙන ඉතාම ඉහළ ඉල්ලුමක්. ලංකාවෙත් ඉන්නවා ඉතාම දක්ෂ චිත්‍ර නිර්මාණ ශිල්පීන්. නමුත් මේ බොහෝ දෙනෙක් දන්නේ නැති දෙයක් තමයි මේ චිත්‍ර ඉතාමත් ඉහළ ගණන් වලට ඕගොල්ලන්ට ඉන්ටර්නෙට් එකෙන් විකුණන්න පුළුවන් කියන බව. මේ සයිට් එකෙන් පේනවා මේ මෙතන පෙන්නන චිත්‍රය ඇක්‍රිලික් පේන්ට් එකක්. ඒක ඩොලර් 2100කට විකිනෙනවා කියලා ඉවරලා. ඒ වගේම මේකේ සයිස් එක බැලුවොත් ඒකේ අඟල් 62යි 50යි සයිස් එක. එතකොට එයා ඒ චිත්‍ර ශිල්පීන් මෙතන දාලා තියෙන නොයෙකුත් තවත් ඇක්‍රිලික් පේන්ටින්ග්ස් වල පින්තූර ඔයගලන්ට පේනවා. ගොඩක් ඒවා 2000 ගණන් වලට 600 ගණන් වලට මේක 2700යි. ඒකේ අඟල් 82ක් අඟල් 84ක් දිග පළල ෆ්‍රේම් කරපු නැති ඇක්‍රිලික් පේන්ටිංග්ස්. එහෙනම් ඕගොල්ලන්ට පේනවා මේ ගොඩාක් ඔපචුනිටිස් තියෙනවා. ඕගොල්ලන්ට මේ වගේ සයිට් එකක ෆ්‍රී account එකක් හදාගෙන ඕගොල්ලන්ගේ චිත්‍ර අප්ලෝඩ් කරලා ඔයාලට ලක්ෂ ගණනින් උපයන්න පුළුවන්. එහෙමනම් අද අපි මේ වීඩියෝ එකෙන් බලමු මේ වගේ සයිට් එකකට කොහොමද account එකක් හදාගන්නේ. ඒ accounts වල තියෙන requirements මොනවද? එහෙම සහ ඕගොල්ලෝ කොහොමද මේ සයිට්ස් වලට චිත්‍ර වල පින්තූර අප්ලෝඩ් කරලා ෆ්‍රී විකුණන්නේ කියලා ඉවරයි. පළමුවෙන්ම ඔයාලා artfinder.com කියන වෙබ්සයිට් එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ පහළටම ස්ක්‍රෝල් ඩවුන් කරාම ඔයාලට පේනවා එතන තියෙනවා apply to sell කියලා ඉවරලා for artist කියන එක යටතේ ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම ඔයගොල්ලන්ට පේනවා ඒගොල්ලන්ගේ ගොඩක් විස්තර දාලා තියෙනවා කොහොමද මේක සෙල් කරන්න කියලා ඉවරලා. එතකොට why sell on artfinder? එතකොට ඔයාලට බලන්න පුළුවන් ඒකේ ඇත්තටම කියනවා 500,000 people ඉන්නවා කියලා එකේ. එතකොට application process එක බැලුවොත් ඔයගලන්ට කියන්නේ ඔයගොල්ලන්ගේ at least 4 to 6 samples of your work තියෙන්න ඕනේ. කියන්නේ අඩු ගානේ ඔයාලගේ original handmade arts 4ක් හරි 5ක් හරි ඒ වගේ පින්තූර ඔයගොල්ලෝ දාන්න ඕනේ. හරිද? ඒ වගේම copyright infringement ඒ කියන්නේ ඔයාලගේ තියෙන ඒ දේවා ඔරිජිනල් ඒවා වෙන්න ඕනේ. ඒ වගේම තව copyright තියෙන ඒවා ඔයගොල්ලන්ට copy කරලා ඉවරලා අඳින්න බෑ. තවත් කෙනෙක්ගේ තියෙන පින්තූර ඒ වගේ ඔරිජිනල් පින්තූර තමයි දාන්න ඕනේ. ඒ වගේම ඔයාලගේ ID card එකක් selfie එකක් එක්ක ඒක අතේ තියාගෙන දෙකම එකට අරගෙන පින්තූරයක් දාන්න ඕනේ. ඒ වගේම ඔයාලගේ කන්ට්‍රි එක ඒක එතන දාලා තියෙනවා. සමහර කන්ට්‍රීස් වලට රිටර්න් කරන්න බැරි නිසා ඒගොල්ලෝ රෙස්ට්‍රික්ට් කරනවා කියලා. මොකද සමහර ඒවා ආපහු ඒගොල්ලෝ පිළිගත්තේ නැත්නම් ආපහු යවන්නත් වෙනවා. එතකොට මේ ටික කියවලා ඔයගොල්ලෝ join කියන බටන් එක ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරාම ඔයගොල්ලන්ට ඊමේල් ඇඩ්‍රස් එක එන්ටර් කරන්න. ඔයාලගේ එන්ටර් කරලා join කියන බටන් එක ආයෙත් ප්‍රෙස් කරාම ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ information දාන්න තව window එකක් open වෙයි. ඉතින් අහනවා ඔයගොල්ලෝ sign up වෙන්න ඕනද කියලා ඊමේල් වලට. ඔයාලා කැමති නම් sign up වෙන්න පුළුවන්. නැත්නම් no thanks කියලා press කරන්න. එතකොට get started කියලා press කරාම ඔයාලට ඔයාලගේ first name එකයි last name එකයි ඊට පස්සේ and I am art lover art sell කරන කෙනෙක්ද කියලා ඊළඟ drop down එකෙන් ඔයගොල්ලන්ට press පුරවන්න පුළුවන්. ඊට පස්සේ birthday එක month එක ඉස්සරලාම දවස year එක
දාලා ඉවරලා ඔය ගන්නවට මෙතනින් සබ්මිට් කරන්න. මෙතෙන්දී ඔයගලන්ට මේ වගේ වින්ඩෝ එකකට එනවා how do I apply to sell on art finder. ඊට පස්සේ ඒගොල්ලෝ ගොඩක් විස්තර දාලා දෙනවා apply කරන්නේ කොහොමද කියලා ඉවරලා අතනින් login වුණාට පස්සේ ඒගොල්ලෝ කියන දෙකක් තමයි ඔයගොල්ලන්ගේ original work අඩුම ගානේ sample 4ක 6ක හරි පින්තූර මේකට අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ වගේම ඔයාලගේ හොඳම දේවල් මෙතන සබ්මිට් කරන්න කියලා දෙනවා. දෙකකට ඔන්ලයින් ප්‍රසන්ස් එකක් තියෙනවා. we require personal website. මේ කියන්නේ ඔයගොල්ලන්ගේ Facebook page එකක් හරි එහෙම නැත්නම් website එකක් හරි තියෙනවා නම් ඒකත් සබ්මිට් කරන්න කියලා දෙනවා. මොකද ඒගොල්ලන්ට දැනගන්න ඕනේ ඔයාලා ඇත්තටම legitimate ඇත්තම කෙනෙක් ද කියලා ඉවරලා. ඒ වගේම ඒ වගේම ඔයගොල්ලෝ කියනවා ඉංග්‍රීසි වලින් විතරයි ඒගොල්ලන්ට කස්ටමර්ස්ලත් එක්ක කමියුනිකේට් කරන්න පුළුවන් වෙන්නේ කියලා. එතකොට why sell on art finder? ඇයි ඔයාලා මේ art finder එකේ sell කරන්න කියලා කිව්වොත් එහෙම ඒගොල්ලෝ කියන තරක් තමයි ඉස්සරලා කිව්වා වගේ. ඒගොල්ලන් ගොඩාක් 500,000 විතර art loversලා මේ වෙබ්සයිට් එකට එනවා art මිලදී ගන්න. ඒ වගේම ඔයාලගේ ස්ටෝර් එකේ ඔයාලා දාන්න ප්‍රයිසිං ඒක ගාන කීයද මම කියන්නේ ඔයාලමයි ඒක තීරණය කරන්නේ. ඒ වගේම හොඳ පේමන්ට් සයිට් එකක් ඒගොල්ලන්ගේ තියෙනවා. ඒකට ඕගොල්ලන්ගේම අවශ්‍ය නැහැ. ඊට පස්සේ දැන් ඔයාලා සබ්මිට් කරන්නේ කොහොමද කියලා බැලුවොත් අපි හිතමු බලමු ඉස්සෙල්ලා ඊට පස්සේ ස්ටෙප් ගයිඩ් එකට ගිහිල්ලා කොහොමද කියලා. එතකොට ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ දාන්න ඕනේ about you. ඒ කියන්නේ ඔයාලා ගැන විස්තර දාන්න ඕනේ. are you selling original signed artworks? ඔයාගෙම ඔයා sign කරපු ආර්ට්ද yes or no කියලා දාන්න ඕනේ. handmade ඒවද කියලා අහනවා. ඒ වගේම digitally create ඒවද එහෙම නැත්නම් limited edition photography එකක්ද ඒ වගේම අහනවා ඔයාලා කොයි රටේ ඉඳන්ද මේවා එවන්නේ. ඒ වගේම කරන්සි එක මොකක්ද තවත් දෙයක් තමයි ඔයගොල්ලන්ගේ වෙබ්සයිට් එකක් ඔන්ලයින් ප්‍රසන්ස්. ඒ කියන්නේ ඔයාලගේ Facebook page එකක් හරි එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් තියෙනවා නම් හරි එහෙම නැත්නම් Instagram page එකක් තියෙනවා නම් ඒකේ විස්තර මේකේ copy and paste කරන්න කියලා. මෙතන මොකද ඒගොල්ලන්ට දැනගන්න ඕනේ ඔයාලා ඔරිජිනල් ඒවා තමයි මෙතන සබ්මිට් කරන්නේ. ඔයාලට ඇත්තරම මේ විදිහේ ස්ලෝ එකක් තියෙනවා ඔයාලා ගේ ඔරිජිනල් paintings ලෝකෙට ඉදිරිපත් කරන්න කියලා. එහෙම ඒ කියන්නේ එහෙමනම් ඔයාලා මේකට සබ්මිට් කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ වගේ වෙබ්සයිට් එකක් හරි Facebook page එකක් හරි Instagram page එකක් හරි තියෙන්නම ඕනේ. ඊළඟට කොහොමද ID check කරන්න කියලා ඒගොල්ලෝ කියනවා. අප්ලෝඩ් කරන්න ඕනේ ID එකක් government කියන්නේ ID එකක් හරි driver license එකක් හරි එහෙම නැත්නම් passport එකක් හරි. ඒ වගේම ඔයාලගේ පින්තූරයක් අප්ලෝඩ් කරන්න ඕනේ දෙවෙනියට ඔයාලගේ ID එකේ ෆොටෝ පේජ් එක ඕපන් කරලා අතේ තියාගෙන පින්තූරයක් අප්ලෝඩ් කරන්නත් ඕනේ. ඒකෙන් තේරුම් කියන්නේ ඔයාලගේම ID එකද ඔයාලගේමද ඒක ඉන්නේ කියලා බලන ක්‍රමයක් තමයි. ඒකට දෙකක් සබ්මිට් කරන්න ඕනේ. එකක් තමයි ආර්ට් එක අනික තමයි ඒ වගේම ඔයාලා වෙන කාට හරි ඒවනම් ඔයාලා මෙතන සබ්මිට් කරන්නේ මෙතන සබ්මිට් කරන එක්කෙනාගේ ID එකකුත් මෙතන අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ වගේම ඊට පස්සේ ඔයගොල්ලෝ ඔයාගේ ආර්ට් වර්ක් එක 4ක් හරි 6ක් හරි හොඳ පින්තූර අරගෙන maximum of 6 6ක් තමයි වැඩි අන්තිම maximum පුළුවන්. ඒකත් JPEG එහෙම නැත්නම් PNG files වලින් අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ වගේම high resolution තියෙන්න ඕනේ. අඩුම ගානේ 1200 into 1200 1200 පික්සල් වෙන්න ඕනේ. ඒ වගේම
මෙතනින් දැන් කියනවා ඔයගොල්ලෝ කොහොමද ඔයාලට සබ්මිට් කරන්න කියලා. ඒ ගයිඩ් එකෙන් පෙන්නනවා කොහොමද ඩීටේල්ස් දාන්න ඕනේ. මේ මොකද්ද මීඩියම් ඔයගොල්ලෝ පාවිච්චි කරපු, ඒ වගේම ප්‍රයිස් එක, ඒ වගේ දේවල් කරලා ඔයගොල්ලෝ සබ්මිට් කරන්නට පුළුවනි. එමනම් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඔයාලා මොනවද මේ වෙබ්සයිට් එක ගැන හිතන්නේ? ඔයාලට මොන හරි questions, මොන හරි එහෙම නැත්නම් suggestions මොන හරි තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා මේ වගේ තවත් sites දන්නවා නම් ඔයාලගේ මේ බලන අයත් එක්ක ඒව share කරගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයගොල්ලෝ කවුරු හරි දන්නවා නම් ඔයාලගේ යාළුවෙක් හරි එහෙම නැත්නම් නෑදෑ කෙනෙක් හරි ඉන්නවා නම් ගොඩක් හොඳට ආර්ට්ස් පුළුවන්, ඒගොල්ලෝ එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරගන්නත් අමතක කරන්න එපා. මොකද ලංකාවේ කවුරු හරි මේකෙන් බෙනිෆිට් එකක් ලබනවා නම් ඒක තමයි මගේ එකම බලාපොරොත්තුව. එහෙමනම් අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබ සැමට ආයුබෝවන්.